අයිබෝවන් කෙවින් අය ආවේ රදීෂත් එක්ක කතා කරන්න යන්න යාවේ එයා මෙහෙ ඉන්නවා නේද රදීෂට කෙවින් එක කතාවක් නැහනේ ප්ලීස් ආන්ටි අපි මේ පරණ හිතමනාපකම සේරම අපි පැත්තකින් දාමු ඔය දැන් ඉවරයිනේ මේ කෙවින් මෙතන නැති ප්‍රශ්න ඇති කරන්න එපා කෙවින් මොරිසුත් ලංකාවේ නැහැ ඔයා මෙහෙම එන එක වැරදීනේ ඇයි එහෙම කියන්නේ මම මේ ගෙදර හිටපු කෙනෙක් නේ දුව මුරිස් මහත්තයට කතා කරලා මේ ප්‍රශ්න කියන්නකෝ අපිට මුකුත් කියන්න බෑනේ ඕගොල්ලෝ ඇයි ඔහොම කලබල වෙලා මං ආවේ රදීෂත් එක්ක වචනයක් කතා කරලා යන්න විතරයි කෙවින් එහෙම හිතන හිතන වෙලාවට ගෙවල් වලට ඇවිල්ලා අනුන්ගේ ගෑනුත් එක්ක කතා කරන්න බෑනේ මොන නැහැදිච්ච කමක්ද මේ රදීෂ දන්නව මං අද මෙහෙ එනවා කියලා अरे करुणा कर मैं यान ना केविन अरे ये केविन मेरे माँ उसान ने वो है मत आमत करे मैं किधर तो प्रश्न गेने का हाथ यार तो खाता करान नो को दुआ ये खाता करान नेते ऐ मेरे माँ खाला पला है लाओ गलो हाँ माँ में तो ना आवे राधिशा देख का पचने खाता कर ले अन्न वितर आए मैंने देख रहा नहीं मैं